මං යන ගමනට තහංචි ඕනේ නෑ. බොරුවෙන් හැදුන මේ ලෝකේ ඇත්තට රැඳෙන්නේ නෑ. අලුත් ලෝකෙ ව්‍යාකරණ කඩා දමනවා. උඹ දැක්කේ හීනයක් මම ඒක ඇත්ත කරනවා. Yeah, මං පොඩි කාලේ මමත් ආස කරේ වීරයට. මොනවා කරන්නද කරපු කරුමෙට. දැන් තේරෙනවා දුෂ්ටයා තමයි ගැලපෙන්නේ මට. කරපු බොරු ඇද්දි ඔලොක පුපුර තරම කෝපු ගන්නව නම් ගත්තේ නෑ මේ පොඩි එකාව. ඒත් හැමෝටම පෙන්නන්න බැරි එකාව. සමාජයෙන් රිජෙක්ට් වුණා වෛරයෙන් ජෙඩ් වුණා. සමාජයේ පිස්සෙක් වුණා අන්තිමට මම විලන් වුණා. මගේ වදන් බොක්කේ සෙනඟ ඉද්දිමත් වේ. අරි නැහැ හැදුවත් ඇදලා ගන්නෙ කොක්කෙන් වේ. පොරක් වෙන්න මං මත් නොවේ. කොයි වෙලෙත් සිරිමත් මගේ සාක්කුවේ. Yeah. කප්පන් කට දැන් රගන්නේ මන්නේ දුන්න චාන්ස් එකෙන් බොලා පරෝජන ගත්තේ නෑනේ. සමාජය විසින් හැදුනා මිසක් ඉබේ වෙන්නේ නෑනේ. මතක් කරලා.